ආයිබෝවන්. අද මම හැදුවේ මඤ්ඤොක්ක වලින් වඩේ එකක්. අපි සාමාන්‍යයෙන් පරිප්පු වලින්නේ වඩේ හදන්නේ. මඤ්ඤොක්ක වලිනුත් වඩේ හදන්න පුළුවන්. මේ තියෙන්නේ මම ඒක හදන්න ගත්ත දේවල්. බීලුණු, නයි මිරිස්, කරපිංචා. මේ තියෙන්නේ මඤ්ඤොක්කක් සුද්ධ කරලා අරගෙන ග්‍රේට් කරලා. ඒකට මං අනා ගන්න ලේසි වෙන්න කඩල පිටි චුට්ටකුත් එකතු කර ගන්නවා. මේ එකතු කරන්නේ නයි මිරිස්. ඔයාලා නයි මිරිස් අකමැති නම් අමු මිරිස් එකතු කර ගන්න පුළුවන්. ඊළඟට මේ බීලුණු. මේ කරපිංචා. දැන් මේකට අවශ්‍ය පමණ ලුණු එකතු කර ගන්නවා. මේ කනන්න වතුර අවශ්‍ය වෙන්නේ නැහැ මඤ්ඤොක්කවල තෙත ගතිය තියෙන නිසා. ගොඩාක් දේවල් මේකට එකතු කරන්නේ නැහැ. එතකොට කැඩෙන්න බලනවා. දැන් මෙන්න මේ විදිහට මේක ගුලි කරලා වඩේ හැඩයට හදා ගන්නවා. හවස තේ බොන වෙලාවට මේ වගේ දෙයක් අඩු මුදලකින් අපිට හදා ගන්න පුළුවන්. මේ වෙලාවේදී මම තෙල් එකක් රත් වෙන්න තියලා තියෙන්නේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. ඔන්න දැන් මම හදාගත්ත වඩේ ටික මේ විදිහට තෙල් එකට දාලා බැද ගන්නවා. රන්වන් පාට වෙනකම් මේක බැද ගන්න ඕනේ. දැන් මේක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. ඔන්න දැන් මම මේ වඩේ ටික බැදලා ඉවරයි. ඔයාලත් මේ වගේ වඩේ එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.